මෙඩිසින් මේ පාර කට් ඔෆ් මාක් ආවට පස්සේ අපි පටන් ගන්න පළවෙනි ඔන්ලයින් සීරීස් එකත් එක්ක තමයි ඔයගොල්ලෝ එකතු වෙන්නේ. එතකොට ප්‍රී මෙඩිසින් කියන එක අපි ඩිසයින් කරලා තියෙන්නේ A level cut off mark එකෙන් පස්සේ කඩයිම් ලකුණු වලින් පස්සේ වෛද්‍ය විද්‍යාලයට තේරිපත් වෙන ළමයි වෙනුවෙන් පළවෙනි අවුරුදු දෙකේදී අපි එහෙදි ඉගෙන ගන්න තියෙන anatomy physiology biochemistry ඇතුළු ප්‍රී ක්ලිනිකල් කියන සබ්ජෙක්ට්ස් ටික පාදක කරගෙන අවශ්‍ය වෙන ටර්මිනොලොජි එහෙම නැත්නම් වචන වාග්මාලාව ඔයගොල්ලන්ට හසුරවා ගන්න පහසු වෙන තමයි අපි මේ පාඨමාලාව පැහැදිලි කරලා තියෙන්නේ. එතකොට මම මෙතෙන්දී පොඩි සටහනක් ගන්නවා MBBS course එක කොහොමද සකස් වෙලා තියෙන්නේ කියන එක. මුලින්ම MBBS කියන්නේ Bachelor of Medicine and Bachelor of Surgery. Bachelor degreesම දෙකක්. සාමාන්‍යයෙන් Bachelor of Science, Bachelor of Management වගේ ගත්තාම එක ඩිග්‍රී එකක් එන්නේ. මෙතන Bachelor of Medicine, කායික රෝග විද්‍යාව, Bachelor of Surgery, ශල්‍ය වෛද්‍ය විද්‍යාව කියන දෙකම අඩංගු වෙන ඩිග්‍රී එකක් ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ. සාමාන්‍යයෙන් ලෝකේ තියෙන ඩිග්‍රීස් වලින් අමාරුම ගණේ තියෙන ඩිග්‍රී එකක් තමයි අන්ඩර් ග්‍රැජුවේට් ලෙවල් එකේදී MBBS එක කියලා කියන්නේ. මම මේකේ කෝස් ඩීටේල්ස් ටික කියන්නම් චොට්ටක් මෙඩිකල් ස්කූල් එකේදී ඔයගොල්ලන්ට කොහොමද ඉගෙන ගන්න ලැබෙන්නේ කියන එක. මේක ෆේසස් 3කට විස්තර වෙනවා. ෆේස් 1 ෆේස් 1 කියලා කියන්නේ ප්‍රී ක්ලිනිකල් පීරියඩ් එක. මෙතනදී මේන්ලි සබ්ජෙක්ට්ස් 3ක් ඔයගොල්ලන්ට උගන්වනවා. ඇනටොමි, ෆිසියොලොජි සහ බයෝකෙමිස්ට්‍රි කියන සබ්ජෙක්ට්ස් 3. ඇනටොමි කියන සබ්ජෙක්ට් එකේදී ඔයගොල්ලන්ට උගන්වන්නේ දේහයේ ව්‍යුහය. සරලව කියනවා නම් structure of the body structure, දේහයේ ව්‍යුහය. උදාහරණයක් විදියට මම මගේ ශරීරයෙන් ඔයගොල්ලන්ට පෙන්නුවොත් මේ හරිය තියෙන්නේ අක්මාව කියන එක ඔයගොල්ලෝ දන්නවා. ඒ වගේම මේ පැත්තට වෙන්න තියෙන්නේ ප්ලීහාව කෙළවරට වෙන්න, තරමක් මධ්‍ය දෙසට වෙන්න, ආමාශය, අග්න්‍යාශය ඔය විදියට. ඒ අවයවවල පිහිටම ගැන උසස් පෙළ මට්ටමේදීම ඔයගොල්ලන්ට යම්කිසි අවබෝධයක් ලබා දීලා තියෙනවා. ඒකම තමයි අපි තවදුරටත් විස්තර සහිතව ඇනටොමි කියන විෂයේදී ඉගෙන ගන්නෙ. ඒතර ඔයගොල්ලන්ට ප්‍රශ්නාර්ථයක් එන්න පුළුවන් කොච්චර දුරට ඉගෙන ගන්න ඕනේද කියන එක. ඩෙප්ත් එක කොච්චර ගැඹුරකට ඇනටොමි දැනගන්න ඕනේද කියන එක. ඒකට මට සරල වාක්‍යකින් කියන්න පුළුවන්. No, you are going to be doctors. ඔයගොල්ලෝ වෛද්‍යවරු වෙන්න යන්නේ. There can't be any other person in the world who knows anatomy better than you. ඔබට වැඩිය මනුෂ්‍ය ශරීරයේ ස්ට්‍රක්චර් එක ව්‍යුහය දන්න කෙනෙක් තවත් ඉන්න බෑ. ඒ කියන්නේ head to toe හිසේ සිට දෙපතුල දක්වා සියල්ලම ඇනටොමි වලදී ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ. ඇනටොමි වල වැදගත්කම. ඔයා ගාවට එනවා ලෙඩෙක්. පිහියකින් යනවා. ස්ටැබ් වුන්ඩ් එකක්. පිහියකින් යනලා එනවා. එතකොට ඔයා මේ ලෙඩා ඔපරේෂන් එකට ගන්න ඕනේ. ඔපරේෂන් එකට ගන්න කලින් ඔයාට යම්කිසි අදහසක් තියෙන්න ඕනේ. අපි හිතමු පිහිය ඇනිලා තියෙන මේ අතෙන් මේ පැත්තෙන් ඇනිලා මේ පැත්තෙන් මතුවලා තියෙන්නේ කියලා. ඔයාට තව බ්ලේඩ් එකක් අරගෙන ගිහිල්ලා කපලා බලන්න බෑ ඇතුලේ මොනවටද ඩැමේජ් වෙලා තියෙන්නේ කියලා. ඔයාට යම්කිසි අදහසක් තියෙන්න ඕනේ මේ පිහිය ගමන් කරලා තියෙන ඉස්සර හරහා මොන මාංශ පේශි හෝ මොන රුධිර නාල ස්නායු වලටද හානි වෙලා තියෙන්නේ කියන එක ගැන. ඒ අවබෝධය තිබුණොත් විතරයි ඔයාට මේ පේෂන්ට් ඔපරේෂන් කරන්න පුළුවන්. ඒතොර ඔපරේෂන් කරන්න ගියාම ඔයාට ඇනටොමි පොත ළඟ තියාගෙන බල හරි තවදුරටත් පේෂන්ට්ව කප හොයාගෙන හරි ඔපරේෂන් කරන්න බෑ. ඔයා දැනගන්න ඕනේ මොනවත් එක්කද ඔයා ගනුදෙනු කරන්න කියලා අදාළ ඉන්ජරි එක අනුව. In other words, වෙන විදියකින් කියනවා නම් there's no surgery without anatomy. anatomy දන්නේ නැතුව ස්ට්‍රක්චර් එක දන්නේ නැතුව ඔපරේෂන් කරන්න බෑ. ඉතින් ඔයාගේ ඩිග්‍රී එකේ එක කොටසක් තමයි ඔපරේෂන්. පේෂන්ට් කෙනෙක් ආවොත් දල වශයෙන් ඔයාට ජීවිතය ආරක්ෂා වෙන පරිදි ඔපරේෂන් එකක් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකට අවශ්‍ය කරන දැනුම anatomy හරහා තමයි ලැබෙන්නේ. මේ සබ්ජෙක්ට්ස් වලට කියනවා basic sciences කියලා. otherwise ෆවුන්ඩේෂන් එක ඇනටොමි කියන ෆවුන්ඩේෂන් එක දාගත්තම තමයි ඔයාට සර්ජරි කියන ප්‍රැක්ටිකල් ඇස්පෙක්ට් එක පුළුවන් වෙන්නේ. රයිට්. එතකොට මම උදාහරණ දෙකක් ගත්තා. එකක් තමයි වෛද්‍යවරයෙක් හැටියට ඇඟේ ස්ට්‍රක්චර් එක ඔයාට වඩා දන්න කෙනෙක් වෙන්න ඉන්න බෑ. ඒ කියන්නේ සියල්ලම දැනගත යුතුයි. සහ ඔයාට තුවාලයක් වෙලා පිහියක් එනුමක් වගේ දෙයක් වෙලා පේෂන්ට් කෙනෙක් ආවොත් මේක ඉමර්ජන්සි එකක්. පොත් බල ඉන්න බෑ. ඔයා හැමදේම දැනගෙන ඉන්න ඕනේ. පේෂන්ට්ගේ කොහෙටද හානි වෙලා තියෙන්නේ, මොනවද ඇතුලෙන් ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන් ව්‍යුහයන්, ස්ට්‍රක්චර්ස් ගැන සියල්ලම අවබෝධයක් තියෙන්න ඕනේ. In other words, there's no surgery without anatomy. Right. I think that is
and enough stimulation for you to study anatomy hard, right? Anatomy for the structure of the body, right? And there's no surgery without anatomy. Okay, let's move into biochemistry. Physiology. Physiology ගැන අපි බලමු. Physiology ගැන නැවත අපිට කියන්න පුළුවන් එක වචනයකින් function. Function of body systems. දේහ පද්ධතීන් වල ක්‍රියාකාරීත්වය. ශ්වසන පද්ධතිය වෙන්න පුළුවන්, ස්නායු පද්ධතිය වෙන්න පුළුවන්, හෘදය සහ රුධිර සංසරණ පද්ධතිය වෙන්න පුළුවන්, ආහාර ජීර්ණ පද්ධතිය වෙන්න පුළුවන්. ඕනෑම පද්ධතියක ක්‍රියාකාරීත්වය තමයි අපි මෙතෙන්දි කතා කරන්නේ. හරි. අපි ගමු ආහාර ජීර්ණ පද්ධතිය අක්මාව. Functions of liver. liver එකේ කෘත්‍යයන් ඒ ලෙවල්වලදී උගන්වලා තියෙනවා. ප්‍රවාහයට යම්කිසි අදහසක් තියෙනවා ෆිසියොලොජි උගන්වලා තියෙනවා. ඒකට ඒ ලෙවල්වලදී උගන්වනවා normal functions. protein හදනවා, විෂහරණය කරනවා, පිත පරිවෘතියට සංශ්ලේෂණයට දායක වෙනවා. ඒ වගේ යම් ලක්ෂණ කීපයක් ඔයා දන්නවා, කාර්යයන් කීපයක් ඔයා දන්නවා liver එකේ. ලෙඩක් cirrhosis. cirrhosis කියන්නේ තව විදියකින් කියනවා නම් liver failure. අක්මාව අකර්මණ්‍ය වීම. එතකොට liver failure තියෙන patient කෙනෙක්ගේ protein හරියට හැදෙන්නේ නැහැ. පිත හරියට පරිවෘතියට ලක් වෙන්නේ නැහැ. ඒ නිසා පිත ඇඟේ එකතු වෙලා මනුස්සයව කහපාට වෙනවා. කහපාට වෙනවා කියන එක අපේ වගේ රටක ඝර්ම කලාපීය රටක හැම කළු පැහැයට හුරු නිසා පේන්නේ නැහැ. අපිට පේන්නේ ඇහැ ඇතුලේ. ඇහි සුදු ඉංග්‍රීසි ස්ක්ලෙරා එක බැලුවොත් එහෙම අපිට පේනවා සිරෝසිස් ලෙඩුන්ගේ ඇස් කහපාට වෙලා තියෙනවා. එතකොට මේ කහපාට වීම පිත සංශ්ලේෂණය වෙන වැරද්දක්. ඒ කියන්නේ liver එකේ function එක හරියට සිදු නොවීම. ඉතින් අපිට ලෙඩ හැදෙන්නේ දැන් පැහැදිලි මේක ඔපරේෂන් ප්‍රශ්නයක් නෙමෙයිනේ. සිරෝසිස් කියලා අපිට liver එක පාට කපලා දාන්න බෑනේ. මේක ලෙඩක්. මේකට බෙහෙත් කරන්න ඕනේ. මේ ලෙඩ බෙහෙත් කරන්න ඕනේ ලෙඩ අපිට හැදෙන්නේ අපේ මේ බොඩි සිස්ටම්ස් වල දේහ පද්ධතීන් වල කාර්ය නියමිත විදියට සිදු නොවීම නිසා. ඒ නියමිත වීමට සිදු නොවීම අපි ඩිසීස් එකක් කියලා කියනවා. එහෙම නැත්නම් පැතොලොජි. පැතොලොජි කියලා අපි කියනවා. පැතොලොජි කියන්නේ ඇත්තටම 3rd year එකේදී 3 වෙනි වසරේදී ඔයගොල්ලන්ට ඉගෙන ගන්න තියෙන විෂයක්. ව්‍යාධි වේදය, රෝග පිළිබඳ විද්‍යාව, ව්‍යාධි වේදය කියන විෂය පැතොලොජි වල උගන්වන එක එක ලෙඩවල පසුබිම කොහොමද මේ ලෙඩ හැදෙන්නේ කියන එක. මේ ලෙඩ හැදෙන විදිය පැහැදිලි වෙන්න නම් ඔයගොල්ලන්ට ෆිසියොලොජි, බොඩි ෆන්ක්ෂන්ස් තව වචනයක් මට එකතු කරන්න පුළුවන්. ඊටාම නිවැරදි. එතකොට normal functions of body systems. දේහ පද්ධතීන් වල සාමාන්‍ය ක්‍රියාකාරීත්වය ඔයගොල්ලන්ට අවුරුදු 2ක් තිස්සේ pre-clinical phase එකේදී උගන්වනවා. මේ normal functions දන්න කෙනාට පුළුවන් liver එකේ abnormalities වෙනස්කම් ගැන තේරුම් ගන්න. kidney එකේ වකුගඩු රෝග හැදුනොත් abnormalities තේරුම් ගන්න. ආහාර මාර්ගයේ හෘදය රුධිර සංසරණ පද්ධතිය pressure වෙනස් වෙනකොට වෙන abnormalities තේරුම් ගන්න. එතකොට ලෙඩ ගැන දන්නේ නැති දොස්තර කෙනෙක් ඉන්න බෑ. That means you have to know everything about pathology. To understand pathology, you have to have a sound knowledge in physiology as well. ඔක්කොම දැනගන්න ඕනේ. ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ කොච්චර ගැඹුරකට දැනගන්න ඕනේද? සියල්ලම දැනගන්න ඕනේ. මම දන්නේ නැහැ කියලා කියන්න බෑ. right. තුන්වෙනි කොටස බයෝකෙමිස්ට්‍රි. ජෛව රසායන විද්‍යාව. මෙතනදී අපි ඉගෙන ගන්නේ මෙටබොලිසම්. පරිවර්තය. Metabolism of basic molecules. What are the basic molecules that you have studied in your A levels? Carbohydrates, lipid, protein, DNA. මේ කියන කොටස් හතරේ පරිවෘත්තීය සංශ්ලේෂණය සහ බිඳ හෙලීම synthesis and breakdown ATP නිෂ්පාදනය ඔය කියන සියල්ලම බයෝකෙමිස්ට්‍රි වලදී ඉගෙන ගන්න තියෙනවා. එතකොට මේ සබ්ජෙක්ට්ස් තුන තමයි ප්‍රධාන වශයෙන් ප්‍රී-ක්ලිනිකල් කාලේදී පළවෙනි අවුරුදු දෙකේදී උගන්වන්නේ. මේවට අපි බේසික් සයන්සස් කියලා තියෙනවා. මේ බේසික් සයන්සස් වල ඇනටොමි කියන කොටස මට නැවත කොටස් තුනකට බෙදන්න පුළුවන්. එකක් තමයි ග්‍රොස් ඇනටොමි. ඇහැට පේන දේවල්. අපි දැන් ඉස්සෙල්ලා කතා කරපු liver එක කොහෙද තියෙන්නේ? liver එකට ලේ ගෙනියන්නේ කොහොමද? blood supply, nerve supply. ඔය විදිහට අපි කතා කරන ඒවා අපිට මිනියක් කපලා බලන්න පුළුවන්. thyroid එක අපිට කපලා බලන්න පුළුවන්. මේ විදිහට bodies කපලා ඇහෙන් බලලා ඉගෙන ගන්න එකට කියනවා gross anatomy කියලා. තව එකක් තියෙනවා අපිට ඇහැට පේන්නේ නැති ඒවා. එතකොට අපි අන්වීක්ෂයට දාලා බලනවා. ඒලවලදී ඉගෙනගෙන තියෙන පටක ගැන අපිච්ඡද පටක, සම්බන්ධක පටක, පේශි පටක මේවා අන්වීක්ෂයට දාලා බලන්න පුළුවන්. ඒ කොටස අපි කියනවා පටක විද්‍යාව histology. සහ
ඉපදින්න කලින් ඒවා. එම්බ්‍රයොලොජි කලල විද්‍යාව. ඒකත් ඉගෙන ගන්න ඕනේ. එතකොටනේ සම්පූර්ණ වෙන්නේ. දැන් මනුස්ස ශරීරය ගැන ඉගෙන ගන්න ගත්තාම කලලේ ඇතිවෙච්ච අවස්ථාවේ ඉඳන් ඉපදෙනකම් ඉපදුනාට පස්සේ මැරෙනකම් බොඩි එකේ ව්‍යුහය ඇහැට පේන සහ නොපෙනෙන කොටස් තුනම ඉගෙන ගත්තම තමයි බොඩි ස්ට්‍රක්චර් එක ගැන සම්පූර්ණ අදහසක් ලැබෙන්නේ. ඉතින් මේ ටික ඉගෙන ගන්න අවුරුදු 3ක කාලයක් තියෙනවා. සිලබස් එකේ ප්‍රමාණය ගත්තොත් මේ එක විෂයක් A level වල සබ්ජෙක්ට් තුනම ප්‍රමාණයට වැඩිය වැඩිපුර ඉගෙන ගන්න තියෙනවා. සෑහෙන ගැඹුරට ඉගෙන ගන්න තියෙනවා. right? එතකොට basic sciences කියන්නේ ෆවුන්ඩේෂන් එක නිසා ෆවුන්ඩේෂන් එක නැතුව අපිට බැහැනේ ඉස්සරහට යන්න. මේ සබ්ජෙක්ට්ස් තුන සම්පූර්ණයෙන්ම සියල්ලම දැනගන්න ඕනේ ඒවයි අනුකටසොත් එක්ක. මේක තමයි phase 1. first phase එක ගැන මට දෙන්න තියෙන අදහස. ඊට පස්සේ අපි යනවා phase 2 ගැන. මම මේ ගැන in detail වැඩි විස්තර කතා කරන්න යන්නේ නැහැ. phase 2 එකේදී ඔයගොල්ලන්ට subjects උගන්වනවට අමතරව hospital එකටත් යන්න වෙනවා. clinical සායනික පුහුණුව. සායනික පුහුණුවට යනකොට ඔයගොල්ලන්ට basic sciences ගැන යම්කිසි අදහසක් තියෙනවා. ඒකත් එක්ක ඔයගොල්ලෝ ලෙඩ්ඩු බලමින් ලෙඩ ගැන ඉගෙන ගන්න පටන් ගන්නවා. තාම අපි ලෙඩ ගැන ඉගෙන ගත්තේ නැහැ. normal function සාමාන්‍ය ක්‍රියාකාරීත්වය ඉගෙනගෙන තියෙනවා. normal structure සාමාන්‍ය ව්‍යුහය ඉගෙනගෙන තියෙනවා. මට මුලින් කියන්න අමතක වෙච්ච කොටසක් anatomy වලත් අපි ඉගෙන ගන්නේ normal structure. තුවාලයක් වුණාම පිහියකින් ඇනුණාම අපේ තියෙන normal structure එක සාමාන්‍ය ව්‍යුහය වෙනස් වෙනවා. අපි ආයි ඔපරේෂන් කරලා කපලා මහලා කරන්නේ ඒක හදන එක. අස්තියක් විඳුනොත් අපේ normal anatomy එක සාමාන්‍ය ව්‍යුහය වෙනස් වෙනවා. අපි ඒකට ඇන දාලා ප්ලේට් එකක් දාලා කරන්නේ තිබ්බ විදියට හදන එක. normal structure එකට හදන එක. ඒතකොට ඔයගොල්ලන්ට normal structure උගන්වලා normal function උගන්වලා පරිවෘත්තය ගැන උගන්වලා hospital එකට යනවා ලෙඩ ගැන ඉගෙන ගන්න. එතකොට මුල් කාලේ ටිකක් අමාරුයි. ලෙඩ ගැන වැඩි අදහසක් නැහැ. ලෙඩු දැකලා නැහැ. basic sciences ටිකක් ඔළුවේ තියෙනවා. මේ ටික හසුරව ගන්න තේරෙන්නේ නැහැ. ලෙඩු ගැන බලමින් ඕගොල්ලන්ට ටික ටික ඉගෙන ගන්න පුළුවන්. ඒ අතර ඕගොල්ලන්ට ලෙඩ ගැන උගන්වනවා. තව විෂයන් ගොඩක් තියෙනවා. මයික්‍රෝබයොලොජි, ශුද්‍ර ජීව විද්‍යාව, බැක්ටීරියා වෛරස් වගේ හැට නොපෙනෙන දේවල් ගැන, පැරසිටොලොජි, පරපෝෂීන් ගැන පණුව ගැන උගන්වනවා. ඊට පස්සේ පැතොලොජි, ව්‍යාධි වේදය ලෙඩ ගැන උගන්වනවා. ඊට පස්සේ ෆොරෙන්සික් මෙඩිසින් අධිකරණ වෛද්‍ය විද්‍යාව ගැන උගන්වනවා. ඊට පස්සේ පීඩියැට්‍රික්ස් ළමා රෝග ගැන, මෙඩිසින් වැඩිහිටි කායික රෝග ගැන, සර්ජරි ඔපරේෂන් ගැන, ඊට පස්සේ ඔබ්ස් ඇන්ඩ් ගයින් ප්‍රසවහානාරි වේදය ගැන, ඊට පස්සේ සයිකෑට්‍රි මනෝවෛද්‍ය විද්‍යාව ගැන, මීට අමතරව ප්‍රජා සෞඛ්‍ය කමියුනිටි මෙඩිසින් ඒ කියන්නේ MOH ලැබෙමින් ඔබේ ප්‍රදේශයේ ඉන්න මහජන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී MOH. ඒගොල්ලෝ කරන්නේ ලෙඩවලට බෙහෙත් දෙනවට වැඩිය ගෙදරට ඇවිල්ලා බලනවා. ඩෙන්ගු හැදෙන තැන් තියෙනවද? හැදෙන්න කලින් වළක්වා ගැනීම ප්‍රිවෙන්ටිව් සෙක්ටර්. එන අපේ හොස්පිටල් කියන්නේ ට්‍රීට්මන්ට් සෙක්ටර් එක. ප්‍රතිකාර ලෙඩ වෙලා ආපුවම ප්‍රතිකාර කරලා සනීප කරලා යන තැන. තව තැනක් තියෙනවා. තව පැත්තක් තියෙනවා. ඒ තමයි ප්‍රිවෙන්ටිව් සෙක්ටර්. ලෙඩ හැදෙන්න කලින් අපි ගිහිල්ලා බලනවා. කොරෝනා හැදෙන තැන්. එහෙම නැත්නම් ඩෙන්ගු හැදෙන තැන්. ජල බීතිකාව සම්බන්ධ බල්ලෝ එන්නත් කරන්න. ඒ වගේ ප්‍රිවෙන්ටිව් සෙක්ටර් එක බලන පැත්තක් තියෙනවා. කමියුනිටි මෙඩිසින් ප්‍රජා සෞඛ්‍ය විද්‍යාව. ওই විදිහට විෂයන් ගොඩක් උගන්වන අතර 3rd year 4th year කියන කොටස් දෙකේදී පළවෙනි අවුරුද්ද දෙක ප්‍රී ක්ලිනිකල් 3 සහ 4 අවුරුද්ද දෙකේදී ඔයගොල්ලන්ට සායනික පුහුණුවකුත් අර්ධ වශයෙන් ලබා දෙනවා. ගොඩක් වෙලාවට උදේවරුේ හොස්පිටල් එකට යන්න ඕනේ, හවසට ලෙක්චර්ස් වලට යන්න ඕනේ. ෆයිනල් ඉයර් වෙනකොට ඔයගොල්ලන්ට උගන්වන්න තියෙන තියරි කොටස් සියල්ලම ඉවර කරනවා. ලෙක්චර්ස් ඔක්කොම ටික ඉවර කරනවා. ෆයිනල් ඉයර් වල සම්පූර්ණයෙන්ම තියෙන්නේ ක්ලිනිකල්, එන්ටයර්ලි ක්ලිනිකල් සම්පූර්ණ සායනික පුහුණුවක් විතරයි. එතෙන්දි මේ අන්තිමට ලියපු සබ්ජෙක්ට්ස් පහ ළමා රෝග, කායික රෝග, ශල්‍ය රෝග, ප්‍රසවහානාරි වේද, මනෝවෛද්‍ය කියන ස්පෙෂලිටිස් පහට අදාළව ඕගොල්ලන්ට හොස්පිටල් එකේදීම සමහර දේවල් උගන්වනවා සහ දවසම ලෙඩ්ඩු එක ගැවසිලා ලෙඩ්ඩු බලලා ඉගෙන ගන්න තියෙනවා. එහෙම අවුරුද්දක්ම ගත කරන්න තියෙනවා. ඒක ටිකක් අමාරු කාලයක් වෙන්න පුළුවන්. මොකද 3rd year 4th year වලදී නම් උදේට හොස්පිටල් යනවා, හවසට ලෙක්චර්ස් වලට යනවා. සතියට දවසක් සහ මාසෙකට එක වීකෙන්ඩ් එකක් වගේ
රැයටත් යන්න ඕනේ. එතකොට 6ට විතර ඇවිල්ලා ආපහු 7ට විතර ලෑස්ති වෙලා යන්න ඕනේ. ගිහිල්ලා රැය 12ට විතර එන්න පුළුවන්. ඉතින් තරමක් ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් වලට වැඩිය ෂෙඩියුල් එක කාලසටහන කාර්යබහුල වෙනවා. අමාරු ගතියක් දැනෙන්න පුළුවන්. ෆයිනල් ඉයර් වෙනකොට ඔයාට උදේ ඉඳන් හවස් වෙනකම් හොස්පිටල් එකේ ඉඳලා ලෙඩ්ඩු එක්ක ගැවසෙන්න පුළුවන්. ලෙඩ්ඩු එක්ක ඉගෙන ගන්න පුළුවන්. සහ ලෙක්චර්ස් උත් කීපයක් ඔයාට එතෙන්දි කවර් වෙන්න පුළුවන්. හොස්පිටල් එකේදීමයි ආයි ලෙක්චර් හෝල් එකට යන්නේ නැහැ. සහ මාසෙකට සතියක් විතර ඔයාට හොස්පිටල් එකේ 24 hour ඩියුටි කරන්නත් වෙනවා. ඒ කියන්නේ උදේ ඉඳන් හවස් වෙනකම් වැඩ කරලා හවසට හොස්ටල් එකට ඇවිල්ලා ආපහු ලෑස් වෙලා එහෙමම යන්න ඕනේ. පහවදා උදේ වෙනකම් වැඩ කරන්න ඕනේ. ඊට පස්සේ දවසට නිවාඩු ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ දවසත් නැවත 24 hours වැඩ කරන්න ඕනේ. ඒ විදිහට සතියක් විතර ඕගොල්ලන්ට ඒ විදිහට වැඩ කරන්න වෙන්න පුළුවන්. ඒකෙදිත් ඒ වැඩ කරන කාලය කොච්චර දුරට සුන්දර වෙනවද නැද්ද කියන එක ඉතින් ඔබේ වාසනාව අනුව තමයි තීරණය වෙන්නේ. සමහර අය ප්‍රසවාහන ආයුර්වේද වාට්ටුවට අඩිය තිබ්බ ගම වාට්ටුවේ ඉන්න අම්මලා ඔක්කොටම බබාලා හම්බ වෙන්න පටන් ගන්නවා. එතකොට යාට ඒ නයිට් එක අමාරුයි. සමහර අයට වාට්ටුවේ ගිහිල්ලා නිදාගෙන ඉඳලා එනවා. කිසිම අම්ම කෙනෙක්ගෙන් කිසිම කම්ප්ලේන් එකක් නැහැ. ඉතින් මේ ස්ටුඩන්ට් කාලේ වෛද්‍ය ශිෂ්‍යයෙක් කාලේ වැඩිපුර මහන්සි වෙන්න වෙන එක හොඳයි. මොකද ඔයා දුෂ්කර ප්‍රදේශයක තනියම ඉන්නකොට ඔයා දැකලා තිබ්බේ නැත්නම් එහෙම අන්තිමට ඔළුව යට ගහ ගන්න වෙන්නේ මොකොත් කල්පනා වෙන්නේ නැතුව. ඒ නිසා පුහුණු වෙන කාලේ පුළුවන් තරම් දැකලා තියෙන එක හොඳයි මේ දේවල්. ඉතින් මහන්සි වෙලා පේෂන්ට්ලා බලලා ඉගෙන ගන්න තරමට තමයි ඔයාගේ ස්කිල්ස් හැකියාවන් වැඩි දියුණු වෙන්නේ. ඒ ටික තමයි ෆයිනල් ඉයර් ගැන කියන්න ඕනේ. මෙතනින් එහාට ටික මම බෝඩ් එකේ ලියන්නේ නැතුව කියන්නම්. ළමයින්ගේ ගොඩක් තියෙන ප්‍රශ්න තමයි එකක් ඊට පස්සේ මොකද වෙන්නේ? අවුට් වුණාට පස්සේ ඔයාට අවුරුද්දක කාලයක් හම්බ වෙනවා සීමාවාසික පත්වීම ලැබෙනකම්. මේ සීමාවාසික පත්වීම ලැබෙන කාලය තුල ලැබෙනකම් කාලය තුල ඔයාට රිසර්ච් වගේ දේවල් වලට ඉන්වෝල්ව් වෙන්න පුළුවන්. දැනුමට සහ ආදායමක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට හම්බ වෙනවා සීමාවාසික පත්වීමක්. මේ සීමාවාසික පත්වීම ඔයගොල්ලොන්ගේ ඉගෙනීමේ කරිකියුලම් එකේම කොටසක්. ඒ සීමාවාසික පත්වීම කරාට පස්සේ තමයි ඔයා සම්පූර්ණ වෛද්‍යවරයෙක් බවට පත් වෙන්නේ. එතකොට ඇත්තටම කෝස් එක අවුරුදු 5ක් කිව්වට අවුරුදු 6ක් විතර වෙනකන් යනවා. ඉතින් මේ සීමාවාසික පත්වීම කියන එක තමයි වෛද්‍යවරු හැටියට අපි කියන්නේ ජීවිතේ අමාරුම කාලය කියලා. මම කියන අමාරුම සහ සුන්දරම කාලය කියලා. මෙතෙන්දී ඔයා වැඩ කරන්න ඕනේ 24/7. ඒ කියන්නේ 24/7 into 365 days within 365 days. පැය 24ම දවස් 7ම දවස් 365ක් වැඩ කරන්න ඕනේ. දවස් 365ක් ඇතුළත. ඒ කියන්නේ අවුරුද්දක් වැඩ කරන්න ඕනේ අවුරුද්දක් ඇතුළත. තව විදිහකින් කියනවා නම් නිවාඩු නැත. අවුරුද්දෙම නිවාඩු නැහැ. ඉතින් මේක ටිකක් අමාරු කාලයක්, ඒ වගේම සුන්දර කාලයක්. වාට්ටුවේමයි ඉන්න වෙන්නේ. ඕගොල්ලොත් හොස්පිටල් එකට යනකොට දකිනවා උදේ 8ටත් ඉන්නවා, රෑ 12ටත් ඉන්නවා ડોක්ටර් කෙනෙක්. ඒ සීමාවාසික වෛද්‍යවරයා බොහෝ විට අනිත් වෛද්‍යවරුත් ඉන්නවා. ඒතකොට මේ කාලය තමයි ඔයා හොස්පිටල් එකේ සෑහෙන වැඩ ප්‍රමාණයක් කරන සහය කරන ගමන් ඉගෙන ගන්න. කාලය වෙන්නේ මේක සම්පූර්ණයෙන්ම විශේෂඥ වෛද්‍යවරයාගේ සහ අනිකුත් ජ්‍යෙෂ්ඨ වෛද්‍යවරුන්ගේ අධීක්ෂණයේ යටතේ ගත වෙන කාලයක්. ඉතින් අමාරු වගේම සුන්දර කරගන්න පුළුවන්. ඒ ඔක්කොම ඔයා ෆස්ට් ඉයර් ඉඳන් ෆයිනල් ඉයර් වෙනකන් ඉගෙනගත්ත දැනුම තමයි මෙතෙන්දි පාවිච්චි වෙන්නේ සහ ඒක ඉවර වෙනකොට අනිවාර්යයෙන්ම දැනුම උපමට්ටම් වෙලා ඔයා හොඳ ස්කිල්ෆුල් දක්ෂ වෛද්‍යවරයෙක් බවට පත් වෙනවා. හරි. මේක තමයි එතකොට කෝස් එකේ විස්තර ටික. මෙතනින් එහාට අපිට එක එක සබ්ජෙක්ට් එක අරගෙන ඒ සබ්ජෙක්ට් එකට අවශ්‍ය වෙන පොත් ගැන සාකච්ඡා කරන්න පුළුවන්. right. ඊළඟට අපි බලමු පොත් ගැන. පොත් ගැන ගත්තාමත් මේ බේසික් සබ්ජෙක්ට්ස් තුනට මම බෙදලා කියන්නම්. gross anatomy වලට පොත් කීපයක් තියෙනවා. අපිට පටන් ගන්න පුළුවන්. මම මේක ලියපු කෙනාගේ නමින්ම එළෙන. මෙහෙම කිව්වොත් ඕන තැනක දන්නවා. එලිස් එක ප්‍රොෆෙසර් හැරල්ඩ් එලිස් ලියලා තියෙන්නේ. එලිස් එක කිව්වොත් ඕන තැනක දන්නවා. ඇනටොමි වලට තියෙන ෂෝට් නෝට් එකක් වගේ පොතක්. හැබැයි මේ පොත එක සැරේම කියුවට තේරෙන්නේ නැහැ. ටිකක් ෂෝට් නෝට් කරලා වැඩි නිසා සමහර වෙලාවට බිගිනර් කෙනෙකුට පටන් ගන්න කෙනෙකුට ඔයගොල්ලන්ට වගේ එක සැරේම කියුවට තේරෙන්නේ නැහැ. මේකත් එක්ක තව පොතක් කියවන්න වෙනවා. ඉතින් මේකට ඔප්ෂන්ස් තියෙනවා. චෞරාසියා කියලා පොතක් තියෙනවා. මේක ප්‍රොෆෙසර් බී.ඩී. චෞරාසියා ඉන්දියන් ප්‍රොෆෙසර් කෙනෙක් ලියලා තියෙන්නේ. ඒකට ඉංග්‍රීසි භාවිතය හරිම සරලයි. සරල වෙන්න පොතේ ප්‍රමාණය වැඩි. ටෙක්ස්ට් එක ගොඩක් තියෙනවා. මේ පොත කියවලා එලිස් එක කියවුවොත් පැහැදිලි වෙනවා. සහ මේ පොත්වල නැති MCQ point ගොඩක් එලිස් එකේ තියෙනවා කියලාත් ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි. ඊටාම කුඩා ඉඩක මේක සංක්ෂිප්ත සටහනක් නිසා එලිස් එක කියවනකොට. So it will be a short note kind of, but one of the best anatomy texts.
and චෞරාසියා එකෙත් සෑහෙන විස්තර ප්‍රමාණයක් තියෙනවා. ප්‍රමාණවත් මේ දෙකම කම්බිනේෂන් එකක් විදිහට කියවන්න පුළුවන්. එහෙම නැත්නම් Gray's Anatomy කියලා පොතක් තියෙනවා. මේක ටිකක් ලොකු පොතක්. මේක තමයි ඇනටොමි වල හොඳම පින්තූර තියෙන පොත විදිහට සලකන්නේ. ටෙක්ස්ට් එකත් පැහැදිලි වෙනවා. ප්‍රමාණයෙන් විශාල වෙන්නේ පින්තූර ගොඩකුත් තියෙන නිසා කියවම එක සැරේම තේරෙන පොතක්. සාමාන්‍යයෙන් MCQ පේපර් එක හොඳට කරගන්න පුළුවන්, ප්‍රශ්න හොඳට කරගන්න පුළුවන් පොතක්. මේකත් ගොඩක් recommended පාවිච්චි කරන පොතක්. ඊට පස්සේ ස්නෙල්, ප්‍රොෆෙසර් රිචඩ් ස්නෙල් කියලා කෙනෙක් ලියලා තියෙන්නේ. ස්නෙල් එක කිව්වොත් ඕන කෙනෙක් දන්නවා. ස්නෙල් එකත් හොඳ ටෙක්ස්ට් එකක්. ග්‍රේස් එක වගේම ප්‍රමාණයෙන් විශාල පොතක්. හැබැයි ස්නෙල් එක ග්‍රේස් එක තරම්ම මේ දවස්වල ප්‍රචලිත නැහැ. මම උදාහරණයක් විදිහට ගත්තොත් අපේ බැච් එකේ ළමයි 200ක් විතර හිටියා. ළමයි 5 දෙනෙක් විතර ස්නෙල් කියෙව්වේ. එකෙන් එක්කෙනෙක් මම. මොන පොතත් ඇනටොමි එකයි ඔළුවේ ඉඳන් කකුලට වෙනකන් විස්තර කරන්න තියෙන. ඇනටොමි එකයි ස්ටෑන්ඩඩ් recommended books. මේවා කියවම ඔයාට බොඩි ස්ට්‍රක්චර් එක ගැන හොඳ අදහසක් ලැබෙනවා. පොත තෝරා ගැනීම ඇත්තටම ඔයා යන ෆැකල්ටි එක, සීනියර්ස්ලාගේ රෙකමෙන්ඩේෂන් සහ ඔයාට තේරෙනවද නැද්ද කියන එක සලකලා තමයි තීරණය කරන්න ඕනේ. ඊට පස්සේ ලාස්ට් ඇනටොමි කියලා එකක් තියෙනවා. මේක තමයි ඇත්තටම දැන් කාලේ මේ දවස්වල මෙඩිකල් ස්ටුඩන්ට්ස්ලා ගොඩාක්ම පාවිච්චි කරන පොත සහ පෝස්ට් ග්‍රැජුවේට් එකක් අපි පශ්චාත් උපාධියක් කරනවා නම් සර්ජරි වලින් හරි ඇනටොමි වලින් හරි එතෙන්දිත් ගොඩක් වෙලාවට කියවන රෙකමෙන්ඩඩ් පොත වෙන්නේ ලාස්ට් එක. ඒතර මේ කියන පොත් වලින් එකක් ලාස්ට් එක කියවනවා නම් ඇත්තට වෙන පොත් කියවන්න අවශ්‍ය වෙන්නෙත් නැහැ. MCQ points ගොඩක් තියෙනවා. මේ කියන පොත් වලින් එකක් ඔයාට තෝරගන්න පුළුවන්. ඔයා යන ෆැකල්ටි එක සහ සීනියර්ස්ලාගේ උපදෙස්, රෙකමෙන්ඩේෂන් සහ ඔයාට වඩාත්ම වැදගත් වෙන දේ ඔයාට තේරෙනවද නැද්ද කියන එක. බොහෝ විට ඔයා මුලින්ම කියවන්න ගන්න පොත ඔයාට තේරෙනවා සහ හිතට අල්ලනවා, ඔළුවට යනවා. මොකද ඇනටොමි කියන එක බොඩි ස්ට්‍රක්චර් එක. ඒක මේ අමුතු රොකට් සයන්ස් එකක් නැහැ. මේකේ විස්තර කරලා තියෙන පොත් පහට අමතරව මේ ග්‍රොස් ඇනටොමිනේ, හිස්ටොලොජි සහ එම්බ්‍රයොලොජි වලට වෙනම පොත් කීපයක් තියෙනවා. හිස්ටොලොජි වලට වීටර්ස් හිස්ටොලොජි කියලා පොතක් තියෙනවා. මේකේ පින්තූර එක්කම ටෙක්ස්ට් එක විස්තර කිරීමත් අඩංගු වෙනවා. ඒ වගේම ජාන්කොයරාස් හිස්ටොලොජි කියන පොත, මේකේ පින්තූරක් තියෙනවා, ටෙක්ස්ට් එක ටිකක් වැඩි. ඉතින් සාමාන්‍යයෙන් පේපර් එකේ හිස්ටොලොජි වලට යන ලකුණු ප්‍රමාණය, පේපර් එකේ ලකුණු 100ක් තියෙනවා නම් 80ක් විතර වැඩි ප්‍රමාණයක් එන්නේ ග්‍රොස් ඇනටොමි වලට. හිස්ටොලොජි වලට ඊට වඩා අඩු ප්‍රමාණයක්. ඒකත් එක්ක ටැලි කරලා තමයි ඔයා පොත තෝරගන්න ඕනේ. ඔයාට ගැළපෙන පොත් දෙකෙන් ඕනම එකක් ඕනම ෆැකල්ටි එකක රෙකමෙන්ඩඩ්. ඒ වගේම එම්බ්‍රයොලොජි වලට ලැන්ග්මාන් කියලා පොතක් තියෙනවා. පිටු 150ක 200ක වගේ පොඩි පොතක්. මේකත් ඔයගොල්ලන්ට එම්බ්‍රයොලොජිත් ඇනටොමි පේපර් එකෙන් ලකුණු 10%ක් 15ත් අතර ප්‍රමාණයක් තමයි උපරිමොනොත් ලැබෙන්නේ. එතකොට ඒකට ටැලි කරලා තමයි ඔයා ඒකට පොතක් ගන්නවද, කොච්චර දුරට කියවනවද කියන එක මැනේජ් කරගන්න ඕනේ. පුළුවන් තරම් ඔක්කොම කියවනවා නම් හොඳයි. නමුත් ග්‍රොස් ඇනටොමි වලට තමයි වැඩි බරක් යොදන්න ඕනේ. ඒ වගේම තවත් සබ්ජෙක්ට් දෙකක් තියෙනවා. අපි කලින් කතා කරපු ෆිසියොලොජි වලට පොත් දෙකක් තියෙනවා. Gannon is the heart of physiology. ගොඩාක් අපි ෆිසියොලොජි ලෙක්චරර්ස්ලා කියන්නේ Gannon is the heart of physiology. ඔය ෆිසියොලොජි කියවනවා නම් golden text එක Gannon එකේ සමහර තැන් ඕගොල්ලන්ට පැහැදිලි නැත්නම් රිෆර් කරන්න පුළුවන් Guyton physiology කියන එක. Guyton එක ටිකක් ලොකු පොතක්. ඒක සාමාන්‍යයෙන් කියවලා ඉවර කරන්න බෑ. නමුත් ඔයාලා රිෆර් කරන්න පුළුවන් පැහැදිලි නැති තැන් හෝ වැඩිදුර කියවන්න අවශ්‍ය වෙනවා නම්. Guyton එකේ pocket companion එකකුත් තියෙනවා. පොඩි පොතක් පිටු 700-800ක වගේ. ඒකත් ඔයගොල්ලන්ට Gannon එකේ අපහැදිලි තැන් තියෙනවා නම් හෝ වෙන මොනවා හරි ෆිසියොලොජි සම්බන්ධයෙන් දැනගන්න ඕනේ නම් පාවිච්චි කරන්න පුළුවන්. බයෝකෙමිස්ට්‍රි වලටත් පොත් දෙකක් තියෙනවා. recommended ගොඩක් හැම ෆැකල්ටි එකම පාවිච්චි වෙන පොත ලිපින්කොට්. ලිපින්කොට් එකට අමතරව හාපර්ස් කියලා තව පොතක් තියෙනවා. ඒකේ බයෝකෙමිස්ට්‍රි වල ලිපින්කොට් එකේ පැහැදිලි නොවන තැන් වැඩිපුර යමක් රීඩ් කරන්න ඕනේ නම් පාවිච්චි කරන්න පුළුවන්. ලංකාවේ හැම ෆැකල්ටි එකකම වගේ හැම ළමයෙක්ම වගේ පාවිච්චි කරන්නේ ලිපින්කොට් එක. මම ඒක අන්ඩර්ලයින් කරලා තියෙනවා. ඒත් බයෝකෙමිස්ට්‍රි වල මේ පොත් දෙකේම විස්තර වෙන්නේ රසායනික ව්‍යුහ රහිතව. ඒක වාසියක්. දැන් ඒ ලෙවල් වලදී රසායනික ව්‍යුහ සහිතව තමයි ඉගෙන ගන්නේ ඕගනික් කෙමිස්ට්‍රි වගේ.
බයෝකෙමිස්ට්‍රි වලට ආපුවම කාබනික සංයෝග තියෙන්නේ. රසායනික ව්‍යුහ භාවිතා වෙන්නේ නැහැ. මේක ඇත්තටම බයෝකෙමිස්ට්‍රි කියවට ක්ලිනිකල් කෙමිස්ට්‍රි. සායනික භාවිතය සඳහා අවශ්‍ය වෙන කෙමිස්ට්‍රි. අපිට ලෙඩ රෝග ගැන අඳුර ගන්න තමයි මේ අපි බයෝකෙමිස්ට්‍රි ටිකක් ඉගෙන ගන්න. එහෙම නැතුව මේක පරීක්ෂණාගාර මට්ටමින් බයෝකෙමිස්ට්‍රි BSc ග්‍රැජුවේට් කෙනෙක්ගේ මට්ටමට ඉගෙන ගන්නේ නැහැ. ඒ නිසා රසායනික ව්‍යුහ සම්බන්ධයෙන් එතරම්ම දුරකට අධ්‍යයනය කිරීමක් වෙන්නේ නැහැ. මේ ටික තමයි ෆස්ට් ඉයර් වල තියෙන ප්‍රධාන සබ්ජෙක්ට්ස් 3. හිස්ටොලොජි, එම්බ්‍රයොලොජි කියන උපකොටස් දෙකත් එක්කම ඒ සබ්ජෙක්ට්ස් වලට අදාළ වෙන පොත් ටික. එතකොට ඔයගොල්ලෝ පොත් ටික ගන්න බලාපොරොත්තු වෙනවා නම් බුක් ෆෙයාර් එකකින් හරි කවුරු හරි අරන් දෙන්න කෙනෙක් ඉන්නවා නම් මේ පොත් ලිස්ට් එක තමයි ඔයගොල්ලෝ ගාව තියෙන්න ඕනේ. මම මේ පොත් ලිස්ට් එක කොහොම කිව්වත් ඔයගොල්ලෝ යන්න බලාපොරොත්තු වෙන හෝ දැනගෙන ඉන්න ෆැකල්ටි එකට අනුව ඒක සීනියර් කෙනෙක් එක්කත් කතා කරලා විශේෂයෙන්ම ඔයගොල්ලන්ට අපි ලබා දෙනවා e-books ටික. ඒවත් චුට්ටක් කියවලා බලලා ඔයාට තේරෙන ගැළපෙන පොත තෝරගෙන ඉන්න ඒක පර්චේස් කරන්න කලින්. එතකොට මේ ටිකත් එක්ක පොත් ගැන විස්තර කිරීම එච්චරයි. මෙතනින් එහාට අපි බලමු පොඩි පාඩමකට යන්න.